අද අපි අපේ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ YouTube එකේ වීඩියෝස් වලට කොහොමද hashtag use කරන්න කියලා. ඉතින් මේ hashtag ඉස්සෙල්ලාම පටන් ගන්න තියෙන්නේ Twitter කියන මීඩියා යුනිට් එකේ තමයි ඉස්සෙල්ලාම hashtag use කරන්න ආරම්භ තියෙන්නේ. ඊට පස්සේ Instagram, Facebook, YouTube වල මේ hashtag එක use කරනවා. අපි වැඩි විස්තර වලට යන්නේ නැතුව hashtag එකක් කොහොමද YouTube වීඩියෝ එකකට යොදා ගන්න කියන එක ගැන මම දැන් කියලා දෙන්නම් මගේ වීඩියෝ එකකට hashtag එකක් apply කරලා. right මම මේ විදිහට එනවා මගේ වීඩියෝ එකකට. මේකට hashtag මොනවත් use කරලා නැහැ. ඔයා යන්න ඕනේ වීඩියෝ එකේ details වලට ගිහිල්ලා ඔයාට අවශ්‍ය hashtag එකේ එන්න ඕනේ වචන ප්‍රමාණය type කරගන්න. වැදගත්ම දේ තමයි මේකේ පටන් ගන්නකොට hashtag එකක් ඔයා දාන්න ඕනේ. hashtag එකක් දාලා ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන type කරන්න ඔයාට ඕනේ වචනේ මම මෙතන type කරනවා list. ඊට පස්සේ මෙතන hashtag දානකොට ඔයාට බෑ space තියන්න. ඒ හින්දා අපි ඒකට use කරනවා underscore mark එක. ඊට පස්සේ off underscore ඊට පස්සේ ඔයාට පුළුවන් ආයෙ type කරන්න prime underscore ඊට පස්සේ ඊළඟ word එක misters underscore off ආයත underscore ශ්‍රී ලංකා මම එක වචනයක් විදිහට type කරනවා. ඔයාට පුළුවන් මේ විදිහට කැමති විදිහට hashtag එකක් use කරන්න. මෙහෙම hashtag එක use කරපුවාම list of prime ministers of Sri Lanka කියලා කවුරු හරි search කරොත් එහෙම ඕනම තැනක මේක මේ යටතේ තියෙන හැම එකක්ම එකම තැනකදී බලා ගන්න පුළුවන් ඒ අවශ්‍ය පුද්ගලයාට. එතකොට අපිට ඒකෙන් හම්බ වෙන වාසිය තමයි අපි hashtag එකක් දාලා තිබ්බොත් අපේ වීඩියෝ එකත් suggest වෙනවා ඒ search කරන පුද්ගලයාට. අපි බලමු මේක කොහොමද apply වුනේ කියලා මගේ වීඩියෝ එකට ගිහිල්ලා. හරිම සරල දෙයක් කරන්න තිබ්බේ. right එක මම කරපු changes සේව් වුණා. දැන් මම මගේ channel එකට යනවා. ඉතින් ඔයාලට පුළුවන් දැන් බලා ගන්න මගේ වීඩියෝ එකට hashtag එක apply වෙලා තියෙන විදිහ මම දාපු විදිහටම list of prime ministers of Sri Lanka කියන එක ලස්සනට add වෙලා තියෙනවා. මේ විදිහට ඔයාගේ වීඩියෝස් වලට hashtag apply කරගන්න. එතකොට ඔයාගේ වීඩියෝස් උඩින්ම suggest වෙනවා. ඒ වගේම ඔයාගේ views එතකොට subscribers ලා වැඩි කරගන්න මේක උදව්වක් වෙනවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද ඔයාගේ YouTube channel එකට intro එකක් free design කරගන්න කියන එක. ඊළඟ වීඩියෝ එකකින් මම කතා කරන්නම් ඒ ගැන. හැමෝටම සුබ දවසක්.